अभी अदाने खान तीयन सुपीरी तटू देखे निमसा बलानी मे तीयनेटना मेन एक्सेस रोड पर्चे हत हमार कि कामरे हतरक सह बाथरूम देखा के हम सुपीरी तटू देखे निमसा विकट गेट तीन मेन एंट्रेंस रोल गेट अभी बलाना तीन गराज एरिया गराज एरिया खाली मैं लोकेशन गेन कोलंब मीगम रोड विना दहांगे दुरकता मे लोकेशन तीन पहासुकिया मेगेदर तीन मेगेदर गो देसी हेत हाई रोड विना पहाक वगे दुराकमा तीन इवगमें मेजन एंड कॉलेज आल विना हतक अटक दुराकमा तीन सिंह अभी अनेक मे तीन गेदे एंट तीन मेन डो एक गराज एरिया मे डो एक कथाको मे तीन लिविंग एरिया पार्किंग एरिया कनेक्ट विधि हदल तीन एंट्रेंस गराज एरिया की कवर्ड विधि हदल तीन वाले वाहन आरक्षा किसी प्रश्न इवगे टाइल कलर तो तीन टाइल कल मे गराज एरिया तेम अभी बला मे गिदर तीन गार्डन एरिया मे तीन एक्सेस रोड किटेन विकट गेट इवे स्पेस वैज वाले हमारे हितागन पुलवा मेदन को इडक तीन अद्ली गार्डन एरिया की वाले पड़ी अलग हम स्पेस मे स्पेस अरेंज कर दिन इवे रिलैक्स मूड वाले चार अरेंजमेंट मन हर एवं पुलवा इवे तम हरम रिलैक्स एनवायरमेंट वाले मे गार्डन एरिया हदल तीन दी अतल गे हतुलटे अन्न खाली मे तीन कनुगेन कथा थिंक हम हईटे हदल तीन मे कन वगे मे गेदरट एलिगेंट लुक दी तीन वगे गेदरट हम शक्ति मत कनु देखा विधिट मे का बलागन पुलवा गे हतुलटे गेदरट एंट वेदीम तीन दुरागन कथाकोने वुडवर्क हरम क्वालिटी विधि कल तीन वगेम मे पेनगेन कथाकर मे गेदर तीन मॉडर्न लुक वैडी करे पलला तीन विधि तमें मे डो अरेंज कल तीन मे हेमदेम लिविंग एरिया तेम मुलिम पेनुआ मे पारकिंग एरिया ओपन वेना विंडो एरिया तवाते एंट्रस विधि यूज करवा दुर्वल तमें मे तीन अभी एली बलू मे एंट्रस वाले पारकिंग एरिया अन्न वगेम ಇದರಡೆ ತವತ್ ಎಂಟ್ರೆನ್ಸ್ ಏಕಕ್ಕೆ ವಿದಿಯಡೆ ಯೂಸ್ ಕರಣ್ಣ ಪುಳ್ವಾ ನಂಗ್ ತವತ್ ಲಿವಿಂಗ್ ಏರಿಯಾಕ ಪೆನ್ನಲ್ಲ ಇವರನೆ ತವತ್ ಸ್ಪೇಸ್ ಏಕ ತಿನೋ ಐ ಥಿಂಕ್ ಲಿವಿಂಗ್ ಏರಿಯಾಕಿಂಗ್ ಅಪಿ ಈಲಂಗ ಟೆಂಟ್ ವೆನ್ನ ಹದನ್ನೆ ಗ್ರೌಂಡ್ ಫ್ಲೋರ್ ಏಕ ತಿನ ಪಲವಿನಿ ರೂಮ್ ಏಕ ಬಲನ್ನೆ ಇಟ್ಸ್ ಎತ್ತಕೊಟ ಮೇಗಿದ್ರ ಕಾಮರ ಹತ್ರಕ್ ಸಹ ವಾಶ್ ರೂಮ್ ದೇಕಕ್ ಏಕ ಹದಲ ದಿನ ತಿನೋ ಥಿಂಕ್ ಗ್ರೌಂಡ್ ಫ್ಲೋರ್ ಏಕ ವಾಲಟ ಏಕ ರೂಮ್ ಏಕ ತಿನೋ ಐ ಥಿಂಕ್ ಏ ರೂಮ್ ಏಕ ತಮ ಅಪಿ ದೆನ್ ಬಲನ್ನ ಹದನ್ನೆ मे तीन फलवीन रूम एक रूम एक लंगिम तम अब कॉमन वाश्रूम तीन इवे तम इसर तीन किचन एरिया अभी एक अन्न खाली रूम के फैसिलिटीज को बल इतनी रूम मेकटे यूज कल तीन कलर टोन वगेम टाइल मे हेम देखम मे रूम के हम एलियान विधि हदल तीन एंट वेदीम बे हम एयर फ्लो लबन विधि मे विंडो एरिया ओपन तीन ई थिंक अभी पेन बफलो ग्रास करप ए एरिया मे विंडो एरिया ओपन थिंक लाइट से हेमत हरम चाम विधि यूज कल तीन वगेम तम मे रूम के वाले एसी वेल आवश्यकना ए प्रोविशन बलागान फुलवाई मे रूम मेकटे गोडा लांग मे वाश्रूम मेकतीन कॉमन वाश्रूम मेक फिटिंग्स मे हेम देखा हरम क्वालिटी विधि कल तीन वगेम लसन मीरात शव एरिया मे हेम देखा मे वाश्रूम मेक अलग हम वाश्रूम मेकट वगेम मे रूम मेकट मून लाता मे किचन एरिया किचन एरिया एंट वेदीम अब टाइल के पड़ी वेन सकतेम अरेंजमेंट टाइल टॉपे वाले बलागन तीन किचन एरिया एंट वेदीम वाले हम स्पेस बलागन पुलवाम वेट किचन अरेंज कर ए अरेंजमेंट करना पुलवाम विधि मे स्पेस हदल तीन इतकोट एक्म वाले आउटडोर वाश्रूम बलागन पुलवाम अभी मुलदी की वाश्रूम्स देखा के वाश्रूम देखा अम तरह मे आउटडोर वाश्रूम वाले हदल तीन
ඉතින් මේ arrangement එකම ඔයාලට ඉස්සරහට burners එතකොට cookerhood මේ හැම දෙයක්ම arrangement විදිහට එයාලම කරලා දෙනවා. ඉතින් ඔයාලට මේගේ සම්පූර්ණ ගයක් විදිහට තමයි හම්බ වෙන්නේ. ඉතින් kitchen එකේ space එක ගැන අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ගෙදරට සාපේක්ෂව හොඳ විශාල ඉඩකඩ තියෙන විදිහට තමයි kitchen area එක හදලා තියෙන්නේ. එහෙනම් අපි දැන් සූදානම් වෙන්නේ upstairs එකට ගිහින් බලන්න. upstairs එකට යන්න කලින් දෙයක් මතක් කරන්න ඕන. living space එකටම open වෙන විදිහට හදලා තිබ්බට privacy එක ගැන හිතලා kitchen area එක වගේම room එක හදලා තියෙන්නේ පොඩි කොරිඩෝ ලුක් එකකට හදපු මේ ඒරියා එකෙන් සෙපරේට් වෙන විදිහට. ඉතින් එහෙනම් අපි උඩට ගිහින් බලමු. ඉතින් අප්ස්ටේ එකට එද්දි පේන දෙයක් තමයි මේ ගෙදර වුඩින් ෆිනිෂ් එකක් තියෙන ටයිල් වර්ක් කරපු ස්ටෙප් එකක් තමයි ඔයාලට බලාගන්න තියෙන්නේ. ඒ වගේම තමයි අත්තට ගැන කියන්න ඕන ලස්සන වුඩින් වර්ක් එකක් කරලා තියෙන්නේ. ඉතින් මේ ගෙදර තියෙන ලුක් එක තවත් වැඩි කරන්න මේ හැම දෙයක්ම උදව් වෙලා තියෙනවා. එහෙනම් අපි දැන් එන්ටර් වෙන්නේ මේ ගෙදර අප්ස්ටේ එකේ ලිවිං ඒරියා එකට. ලිවිං ඒරියා එකෙත් හොඳ ස්පේස් එකක් බලාගන්න පුළුවන්. ඒ වගේම තමයි පහළ බලපු ඒ ටයිල් ඇරේන්ජ්මන්ට් මේ හැම දෙයක්ම මෙතනත් බලාගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන්නේ කොමන් බැල්කනි එක ලිවිං ඒරියා එකට ओपन मेन हदला फ्रंट एरिया पेन विधि हदला මේ තියෙන කොමන් බැල්කනි එක ස්පේස් වයිස් හොඳ ඉඩක් තියෙනවා. ඒ වගේම තමයි මම ගෙදරට එන්ට වෙන්න කලින්ම පෙන්නපු මේ කණු. ඉතින් මේ හයිට් එක දක්වාම තියෙන මේ කණු මේ ගෙදර තියෙන ලස්සන තවත් වැඩි කරලා තියෙනවා. ඒ වගේම අපේ මේන් ඇක්සස් රෝඩ් එක පේන විදිහට තමයි මෙතන මේ ඇරේන්ජ්මන්ට් කරලා තියෙන්නේ. එතකොට ඔයාලට ටයිල් කරපු ෆ්ලෝ එකක් බලා ගන්න පුළුවන්. වගේම මේ ගෙදර රූෆ් ටොප් එකක් තියෙනවා. ඉතින් ඒ ෆීල් එකම දෙන විදිහට තමයි මේ ස්පේස් එක හදලා දීලා තියෙන්නේ. ඉතින් කොමන් බැල්කනියේ හොඳ ඉඩක් තියෙනවා කිව්වේ මේ වගේ ස්පේස් එකක් එක තමයි හදලා තියෙන්නේ. ඉතින් රූම් එකත් හොඳ ස්පේස් එකක් තියෙන විදිහට හදලා තියෙනවා. මම මුලින් පෙන්නපු කොමන් බැල්කනි එකට ඕපන් වෙන විදිහට හදපු එන්ට්‍රන්ස් එක තමයි මේ තියෙන්නේ. ඉතින් වින්ඩෝ එකක් විදිහට, ඩෝ එකක් විදිහට මේ හැම විදිහකින්ම යූස් කරන්න පුළුවන් විදිහට හොඳ උසක් සහ පළලක් තියෙන දොරක් තමයි මෙතනින් තියෙන්නේ. ඒ වගේම තමයි මේ රූම් එක ගත්තොත් ඔයාලට ෆෑන් සහ AC වලට අදාළ ප්‍රොවිෂන්ස් එකමයි හම්බ වෙන්නේ. ඉතින් ෆෑන් එක ඔයාලට ගේ අතට හැම වෙද්දිම හම්බ වෙනවා. ඉතින් මේ රූම් එකත් එක්කම ඊළඟට තියෙන්නේ අපේ අනෙක් රූම් එක. ඉතින් මේ ස්පේස් එක ගැනත් කියන්න ඕනේ. මේ රූම් එකේ හොඳ ස්පේස් එකක් තියෙනවා. ඉතින් මේ ගෙදර දකින විශේෂත්වය තමයි සාමාන්‍යයෙන් කෝචස් හතහ මාරක හදපු ගයක් කියලා හිතාගන්න බැරි තරම් රූම්ස් වල ස්පේස් එක තියෙනවා. ලිවිං ඒරියා ගත්තත් රූම්ස් ගත්තත් හොඳ ස්පේස් එකක් තියෙනවා. මෙතනත් ඔයාලට ප්‍රයිවට් බැල්කනි එකක් බලා ගන්න තියෙනවා. ඉතින් මේ ඩෝ ඒරියා එකත් විශාල විදිහට හදලා තියෙන නිසා ඔයාලට හොඳ එයා ෆ්ලෝ එකක් රූම් එකට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ඕපන් ස්පේස් එකේ ඉඳලා මේ වටපිටාවේ තියෙන මේ ෆ්‍රෙෂ්නස් එක ඔයාලට විඳ ගන්න පුළුවන් විදිහට තමයි මේ ඇරේන්ජ්මන්ට් හැම දෙයක්ම කරලා තියෙන්නේ. ඇත්තටම ඒ කිව්වත් වගේ මේ රූම්ස් වල තියෙන විශාලත්වය ඇත්තටම මේ ගෙදරට ඇවිල්ල බැලුවොත් තමයි තේරෙන්නේ. හොඳ ලොකු ස්පේස් එකක් තියෙන විදිහට හදලා තියෙනවා. එහෙනම් අපි සූදානම් වෙන්නේ මේ ගෙදර තියෙන අන්තිම රූම් එක හතරවෙනි රූම් එක බලන්න. මේ අන්තිම රූම් එකේ තාලට ස්පේස් එක ගැන හිතා ගන්න පුළුවන්. දැනටමත් පේනවා ඇති හොඳ ස්පේස් එකක් එක්ක තියෙන මේ රූම් එක ඔයාලට කැමතිනම් මාස්ටර් බෙඩ්රූම් එක විදිහට යූස් කරන්න පුළුවන්. මොකද අපේ කොමන් වොෂ්රූම් එක අප්ස්ටේ එකේ තියෙන වොෂ්රූම් එකත් මේ රූම් එකට එහා පැත්තෙන් තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේන් ඇක්සස් රෝඩ් එක අපි මුලින්ම ඇවිදගෙන ආපු ඒ ඇක්සස් රෝඩ් එක පැත්තට තමයි මේ රූම් එකේ මේ ඩෝ ඒරියා එක ඕපන් වෙන්නේ. ඉතින් මේ බැල්කනි ඒරියා එකත් ප්‍රයිවට් බැල්කනි ඒරියා එකක් විදිහට හදලා දීලා තියෙනවා. මේකෙදර බැලූ බැල්මට හතර වටේටම ඕපන් වෙන විදිහට තමයි මේ තියෙන ඇරේන්ජ්මන්ට් කරලා තියෙන්නේ. ඉතින් මේ ඇරේන්ජ්මන්ට් එකම වටේම තියෙන සුන්දරත්වය විඳ ගන්නවා වගේම ගෙදරටත් හොඳ එළියක් ෆ්‍රෙෂ් එයා එකක් ගන්න පුළුවන් විදිහට තමයි මේ හැම ඇරේන්ජ්මන්ට් එකක්ම කරලා දීලා තියෙන්නේ. ඉතින් මාත් එක්ක බලද්දි හොඳ ඉඩක් තියෙන විදිහට ඔයාලට හිතා ගන්න පුළුවන්. ඉතින් මේ රූම් එකත් එක්කම අපි යනවා අපේ මේ අප්ස්ටේ එකේ තියෙන කොමන් වොෂ්රූම් එක බලන්න. මේ තියෙන වොෂ්රූම් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් පහළ වොෂ්රූම් එකේ තිබ්බ සේම් ඇරේන්ජ්මන්ට් එකම තමයි අපිට බලා ගන්න තියෙන්නේ. ටයිල්ස් එතකොට ෆිටින්ග්ස් මේ හැම දෙයක්ම පහළ අපි දැක්කා වගේමයි. ඉතින් මෙතන තියෙන්නේ සිංක් ඒරියා එක එක්ක මේ මිරර් එකක් තියෙනවා. ඒ වගේම තමයි අපේ ෂවර් ඒරියා එක. එතකොට ස්පේස් වයිස් හොඳ ඉඩක් තියෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි මේ ගෙදර මේ වොෂ්රූම් එක ගත්තොත් ඔයාලට හොට් වෝටර් ප්‍රොවිෂන්ස් එක තමයි හම්බ වෙන්නේ.
මෙතනදී තුවාලට separate වෙන විදිහට corridor look එකක් එක living area එකට open නොවන විදිහට හදපු ඒ corridor look එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි දැන් හදන්නේ rooftop එක බලන්න යන්න. Rooftop එක බලන්න කලින් මේ තියෙන step arrangement එක ගත්තොත් අපි පහළ ඉඳන් ආව වගේම එතන ඉඳන්ම continuity එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ තියෙන view එකත් හරිම ලස්සනයි. ඒ කියන්නේ මේ තියෙන color tones එක මේ arrangement හැම දෙයක්ම බලද්දී ඇස්වලටත් හරිම ආස හිතන විදිහට තමයි හදලා තියෙන්නේ. එහෙනම් අපි rooftop එකට යමු. ඉතින් මේ ගෙදර විශාලත්වය ගැන කතා කරද්දී space ගැන කතා කරද්දී rooftop එකේ स्पेस एक गया हिता गण पुलवांग हरिम विशाल रूफ टॉपिक बलागन तीनेंगे मतम स्पेस वैस मे पे वगे मे पे तेन पुलवा तब इवर ऐ थिंक मे वगे लोकू स्पेस मे गिदर पार्टी अरेंजमेंट फंक्षन गिदर लोकू शन बेलाट मे एरिया यूज करवांग एंजा करवां हों वट पिटावाक तीन एवगेम वटेटम तीन व्यूवेक हरिम लसना थिंक ये सुंदर विंदगा वाले हमें एंजा करवा स्पेस मे रूफ टॉप हदर तीन रूफ टॉप तोरगे वटे तीन व्यूवे बलागन पुलवा मे स्पेस अरेंजमेंट कर गिदर मे हेम विस्तर कदाकर मे गिदर तीन खंदाने खंदा अट इवागेम तम कोलम मीगम रोड विना दहायक वे दुराकतीनो एवगेम तम मेजन इन कॉलेज वाल विना हत आटक दुराकतीनो तवाद तपिट देशी हाई बस रूट वाल नाड़ी पहाकिंग वगे अन्न पुलवा दुर्ग तम मे लोकेशन तीयन थिंक वाले मे गिदर तीयन अनेक फैसिलिटीज इतकोट मिलगा मे हेम दिन डिस्क्रिप्शन की अभी दाल तीन वगेम तम दमे स्क्रीन के पेन नमक कॉल दिना मुल इंदम अभी कथा करे मे गिदर तीन स्पेस थिंक अवीलाम बला मे गिदर तीयन विशेषात कोई वगे इतकोट स्पेस वाले हिता गण बेरवे थिंक अवीलाम बलला मे गिदर वाल गण मे दिन हेम पास इकम वाल गिदर हम वे मे स्क्रीन के पेन नाम देखते दम कॉल देना मे वगेम लसन सुपिरी गिया वाल आए थम्बे।